මතකද ඔයාට මුලින්ම මේ YouTube එකට රිලීස් කරපු සින්දුව මොකද්ද කියලා? ආ මතකයි. මොකද්ද? 2016 මම හිතන්නේ මාර්තු මාසේ අප්ලෝඩ් කරේ සැටලයිට් කියලා සොං එකක් Above and Beyond කියන ගෲප් එකේ. ඒ දවස්වල ඒක මම නිකන් ජොලියට මං ඒ කාලේ මොකද්ද කර කර හිටියේ? මං හිතන්නේ ෆොටෝ ගැහුවද? සිං කරාද? ෆොටෝ ගැහුවා, සිං නෑ සිං කරේ නෑ. මං එච්චර වැඩිය සිං කරේ නෑ ඒ කාලේ. මම වැඩ කරා. මං හිතන්නේ CMA CGM කියලා තැනක වැඩ කරා, Accolade කියලා vehicle parts manufacturing company එක වැඩ කරා. ඉතින් ඒ ටික අතරේ තමයි මම ෆොටෝග්‍රැෆි වලට ගියේ. ඒ තීව්‍ර කියන කණ්ඩායමත් එක්ක. එතනින් තමයි දිනංජන් බානුර, එතන නුවන් ෂනෙලි ඒ ගෲප් එක මට හම්බුනේ. ඉතින් අපි පොඩි වීඩියෝ එකක් කරා, අපිට ඉක්විප්මන්ට් තිබ්බ ටික හසුරුවගෙන පොඩි වීඩියෝ එකක් කරලා YouTube එකේ අප්ලෝඩ් කරා. ඉතින් ඒක තමයි ඒ වීඩියෝ එක, පළවෙනි වීඩියෝ එක.